හලෝ. මොකෝ අදත් වැඩද? වෙසක් දවසේ. වඩිනු එකක් කීයද? 120යි. කරලක් 120යි. කීයට ආවේ අද මෙතෙන්ට? 11:00 විතර. කීයක් ගෙනාවද? 300ක් ගෙනාවා. 300ක්. ගෙවල් කොහෙද? මං හම්බන්තොට. හම්බන්තොට. මෙහෙ? මේ අයියා කෙනෙක් නෑ ගෙදර. ආ වයස? 18යි. 18යි. හොඳයි අයියා. තනියෙන් දෙයක් කරලා තනියෙන් ගේමක් ගහනවා. මොනා කරන්නේ එකතු කරන සල්ලි වලින්? ගෙදරට යනවා. ගෙදරට කියන්නේ? අම්මට. අම්මට. හොඳ කොල්ලෙක් නේ. අම්මයි කවුද ඉන්නේ ගෙදර තව? අම්මයි මල්ලි. අම්මයි මල්ලි. මල්ලි ඉස්කෝලේ යනවා තාම. ඔයා තමා ගෙදර ඒ කියන්නේ වැඩ කරන්නේ ඔයාද සල්ලි වලින්? ෂා. හොඳ ළමයෙක් ආ. දැන් ඔය ටික ඔක්කොම අපි ගත්තොත් ඔයා මොකද කරන්නේ? අපි ඔය ඔක්කොම ටික ඔයාට උදව්වක් විදියට අපි ඔක්කොම ටික ගන්නවා. ඊට පස්සේ ඔයා මොකද කරන්නේ? ඊට පස්සේ මං ගෙදර යනවා. ගෙදර යනවා. ගෙදර ගිහිල්ලා ගෙදර ගිහිල්ලා ඉතින් ඉන්නවා. දැන් අම්මා බලන්න යන්නේ නැද්ද? ආ මේ වෙසක් ඉවර වුණාට පස්සේ යන්න ඕනේ. යන්න ඕනේ වෙසක් ඉවරලා. ඒ කියන්නේ ඔයා මේ හම් වෙන සල්ලි වලින් අම්මට දෙනවා ගෙදරට. වියදමට සල්ලි වලට. හොඳ ළමයෙක් නේ. දැන් ඔක්කොම කරල් මෙතන 200ක් වගේ තියෙන්නේ. 200ක් වගේ ඇති. එහෙනම් අපිට දෙන්නකෝ ඔය ඔක්කොම ටික. අපි පොඩි අද දන්සලක් දෙමු අද වෙසක් දවසේ. මේ පාරේ ඉන්න කට්ටියට මේ ඔක්කොම අරගෙන ඔයාටත් තියෙන වටත් තියෙන ඔක්කොම අරගෙන බෙදමු ඇති වෙනකන් කන්න කියලා දන්සලක් විදියට. දෙන්න. ඔක්කොම ගාන කීයක් විතර වෙයිද මේ ඔක්කොටම? ගණන් කරලා තමයි බලන්න. කරල් 200ට අඩුවෙන්ද තියෙන්නේ? 200ට අඩුවෙන්. ආ කරල් 200ට කීයද බලන්න 120යි නේ එක. කරල් 200ට බලන්න 120 ගාන කීයක් එනවද කියලා. උණු උණු බඩ ඉරිඟු. බලන්න කරල් 200ට කීයක් එනවද කියලා. 120 ගානේ. දැන් මට 24ක් එනවා. 24000. ආ. දැන් මං ඔයාට 24000 දුන්නාම ඔයාට ගෙදර යන්න පුළුවන් නේ නේ. වෙසක් දවසේ මෙතනට වෙලා ඌ ඉන්න ඕනේ නෑ ගෙදරට ගිහිල්ලා සතුටින් ඉන්න. අම්මට හැබැයි ඔයා මේකේ ලාභේ තියෙනවනේ. ඒ ලාභේ ඔක්කොම අම්මට යන්න. ගෙදර මල්ලිත් ඉන්නවනේ එයා ඉගෙන ගන්නවනේ. එයා ලොකු වෙලා කවුරු වෙන්නද කැමති? ලොකු අම්මා අම්මා වැනි මල්ලිව බලන්න. ආයි මල්ලිය බලා ගන්න. මම ඒක තමයි. හොඳ කොල්ලෙක් ආ. සතුටුයි. එහෙම ගේමක් ගන්න ඕන තනියෙන්. ඔය ඔක්කොම අපිට එක එක දාලා දෙන්න. අපි පාරේ යන කට්ටියට මේ බෙදමු දන්සලක් වගේ. ඒ කියන්නේ මේ පාරේ යන එක එක හැමදාම වගේ බඩ කරලා ගන්න පුළුවන්. ආ හොඳයි යා. කට්ටිය මේ පාරෙන් යනවා නම් අපේ මල්ලිට පොඩි සපෝට් එකක් දෙන්න බඩ කරලා කරගෙන කොල්ලා අම්මා වගේ මල්ලිය බලාගෙන ගේමක් ගන්න පුළුවන්. ආ සල්ලි ඔයක් ගන්න. ආ පාන් කීයක් තියනවද කියලා ජය වෙන්න ඕන. 25 ආ ඔක දැන් අපි කට්ටියට බෙදමු. බෙදලා ඉඳන් කාගෙන් සල්ලි ගන්න අපි දැන් බෙදමු. මේ අව්වේ කොහොමද බං ඉන්නේ? පුරුදුට ගිහිල්ලා ඉතින්. ඈ? පුරුදුට ගිහිල්ලා. අව්වේ ඉඳලම පුරුදුයි. එන්න මල්ලි. අර එන්න කියනවා මං. ආයි මං එන්න. මෙහා තමයි එනවා කට්ටිය. මල්ලි මොකද දන්සලේ තත්ත්වේ? දන්සල නැගලා යනවා. මේ දන්සලක් නෙමෙයි දුන්නේ. එතන මේ බඩ විකුණන කෙනෙක් හිටියා. එයාගේ බඩ ඉරිඟු ඔක්කොම ටික අපි ගත්තා. ඉතින් කට්ටියට බෙදුවා. ඉතින් ගොඩක් තිබ්බේ නෑ. ඉතින් 300ක් ගන්න මේ දෙක ඉතින් ගන්න ඔය දෙන්නේ යන්නේ. එහෙනම් හරිනේ මල්ලි අපි යන්නද? හරි එහෙනම්. එහෙනම් පරිස්සමෙන් බුදු සරණයි වැඩ ටික ඔක්කොම කරගන්න. ජයෙන් ජය වේවා. ඉස්සරහ වැඩ කටයුතු සාර්ථක වේවා. ඉදිරියේදී ලොකු බිස්නස් එකක් කරගන්න පුළුවන් වාසනාව ශක්තිය ධෛර්යය ලැබේවා. එහෙනම් අපි ගියා. බයි. හරි..